අයිබෝන් Perfect Start YouTube channel එකට අප ඔබ සාදරයෙන් නිතෝ පිළිගන්නවා. ඉතින් Perfect Start YouTube channel එකෙන් ඔබට අපි නිරන්තරයෙන්ම සඳහන් කරනවා ඔබගේ spoken English fluency in English සහ ඔබ confidently spoken English කතා කරන්න නම් spoken English හදා ගන්න නම් ඔබ පුලේ එකම දේ අපි dialogue ලබා දෙනවා. ඉතින් මේ dialogue ඔබට පුළුවන් කට පුරා කතා කරන්න. ඔබට ශබ්ද නගා කතා කරන්න පුළුවන්. මේ ශබ්ද නගා ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. ඇයි? ශබ්ද නගා ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. මොකකටද? අපි එතකොට අපේ ඉංග්‍රීසි ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න මේ විදිහටයි ඩයලොග් කතා කරන්න ඕනේ. මේක අපි විශේෂ ලෙසන් එකක් විදිහට ලෙසන් නම්බර් 5ට කරන්න තියෙනවා. ඉතින් ලෙසන් නම්බර් 5 ඔබට බලන්න පුළුවන්. ලෙසන් නම්බර් 5 බලනකොට ඔබට තේරෙනවා මේ ස්පෝකන් ඉංග්‍රීසි අපිට හරිය ලේසි එක හදාගන්න ඕනේ ක්‍රමය අපි පාඩමෙන් ඔබට කියලා දීලා තියෙනවා. රයිට්. අපි අද දවසේ ඩයලොග් 5ක් කරන් ඉවිත් තියෙනවා. අපි යම් අපේ ඩයලොග් අංක 1 වෙතට Where do we get off at? Where do we get off at? Where do we get off at? Where do we get off at කියලා කියන්නේ අපි කොහෙන්ද බහින්නේ? කොහෙන්ද බහින්නේ කියලා. කොහෙන්ද බහින්නේ කියලා කියන්නේ මේ බස් එකකින් අපි කොහෙන්ද බහින්නේ කියන එකයි අහලා තියෙන්නේ. Where කියලා කියන්නේ කොහෙන්ද? කොහෙද කියන එකට අපි යනවා. Where කියලා කියනවා කොහෙද? කොතනද කියන එකට. Do we get off at? Do we get off කියලා කියන්නේ අහකට වෙනවා නැත්නම් බස් එකේ මගේ දෙයකින් බහිනවට කියනවා get off කියලා. Where do we get off at? Get off at කියලා කියන්නේ අපි කොතනින්ද? at කියලා කියනවා හීවල කියන එකට. අපි කොහෙන්ද බහින්නේ කියලා අහනවා නම් අපි අහන්නේ where do we get off at? Where do we get off at? අපි කොහෙන්ද බහින්නේ? right. අපි යනවා අපගේ ඩයලොග් අංක 2 වෙතට. ඩයලොග් අංක 2 මෙහෙම සඳහන් කරනවා we have to ask someone. We have to ask somebody. We have to ask someone. We have to ask someone. මේ have to had to කියන පද විශේෂ පදයක්. have to had to කියලා කියන්නේ have to කියලා කියනවා සිද්ධ වෙනවා කියන එකට. I have to go there. මට එහි යන්න සිද්ධ වෙනවා. I have to ask someone. I have to ask some questions. මට ප්‍රශ්න ටිකක් අහන්න සිද්ධ වෙනවා. I have to talk with you. මට වත් ඒ කතා කරන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ පදවලට have to කියලා දාගන්න තියෙනවා මෙතන. යම් කිසි දෙයක් සිද්ධ වෙනවා කියන එක. මට සිද්ධ වෙනවා. I have to මම කරන්නට යන්නේ I have to go in there. I have to කියනවා ඒක සිද්ධ වෙනවා සිද්ධ වෙලා තියෙනවා කියන I have to කරන්න වෙලා තියෙනවා කියන එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. We have to ask someone. අපට have to ask කියලා කියනවා අහනවා කියනවට කියනවා ask කියන එක. someone කියලා කියන්නේ තම කෙනෙක්ගෙන් අපට තව කෙනෙක්ගෙන් අහන්න සිද්ධ වෙලා තියෙනවා කියන එක තමයි මෙතනින් අහලා තියෙන්නේ. We have to ask someone. අපට කාගෙන් හරි අහන්න සිද්ධ වෙනවා කියන එක තමයි we have to ask someone කියලා ඉංග්‍රීසියෙන් සඳහන් කරන්නේ. right. අපි යමු අපගේ ඩයලොග් අංක 3 වෙතට. ඩයලොග් අංක 3 සඳහන් කරනවා මේ බස් එක හැමදාමත් ගමන් කරනවද? මේ බස් එක හැමදාම ගමන් කරනවද කියලා අහන්නේ. Is this bus traveling every day? Is this bus traveling every day? Is this bus කියන එක අපි ඉස්සරහට ඔබට පාඩම කරලා දෙනවා and is කියන එක. එතකොට මේ is කියන පදය ඉදිරියට આવුතින් වාක්‍යයක ඒ කියන්නේ subject එකට බවටපත් වෙනවා තියෙන්නේ. Is this bus traveling every day? මේ බස් එක හැමදාමත් ගමන් කරනවද කියලා තමයි අහන්නේ. This bus is traveling every day කියලා කියන්නේ මේ බස් එක හැමදාමත් ගමන් කරමින් තියෙනවා කියන එකට. නමුත් is කියන එක පදය ඉස්සරහට ගත්තොත් එහෙම is this bus traveling every day මේ බස් එක හැමදාමත් ගමන් කරමින් තියෙනවද කියන එක තමයි ඒකෙන් එහෙම අපි අහන්නේ. right. ඊළඟට අපි යනවා අපගේ ප්‍රශ්න අංක 4 වෙතට. I don't know about that. What's going on? I don't know about that. What's going on කියලා අහන්නේ. I don't know about that කියලා කියන්නේ මම I don't know කියන එක පිළිගන්නවා. මම දන්නේ නැහැ කියන එකට. about that කියන්නේ about කියනවා ගැන පමණ විතර කියන එකට. about කියන්නේ ගැන පමණ විතර කියන්නේ. about කියලා කියනවා ගැන. about that කියන්නේ ඒ ගැන. ඊට පස්සේ about me මම ගැන කියන එකට අපිට භාවිත කරන්න පුළුවන්. එතකොට ගැන පමණ විතර කියන එකට තමයි about කියන පදනේ භාවිත කරන්නේ. I don't know about that කියන්නේ මම ඒ ගැන දන්නේ නැහැ කියන එකට. what's going on? what's කියන්නේ මොකක්ද කියන එකට. what is කියන එක තමයි කියලා දෙන්නේ. what's කියලා what is going on මොකක්ද වෙන්නේ කියලා මම ඒ ගැන දන්නේ නැහැ කියන එක තමයි ඒකෙන් කියන්නේ. I don't know about that. What's going on? right. අපි යනවා ඊළඟට අපගේ අවසාන ඩයලොග් එකකට වෙතට. Did we miss our bus stop? Did we miss our bus stop? did කියන එක ඉදිරියට ආවම අපිට ඒක ප්‍රශ්නයක් විදියට තමයි අහන්න පුළුවන්. Did we miss our bus stop? අපිට අපේ බස් නැවතුම මග හැරුණාද?
did we miss කියලා කියනවා අතපසු වෙනවා කියන එකට our bus stop කියලා කියනවා අපගේ බස් නවත්තන ස්ථානයට. එතකොට අපගේ බස් නවත්තන ස්ථානයේ කොට මග හැරුණාද කියලා අපි අහන්නේ did we miss our bus stop? right. මේ ආකාරයට අප ඩයලොග් පහක් අද යන්න තියෙනවා. ඉතින් මේ ඩයලොග් මම කතා කරනවා වගේ ශබ්ද නගා ඔබ උච්චාරණය කරන්න. ඔබ ශබ්ද නගා කතා කරන්න. ගෙදරදී ඔබට පුළුවන් මේ ප්‍රැක්ටිසස් කරන්න. එතකොට ඔබට fluency in English වගේම ඔබට self confidence එකෙන් spoken English හදා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකයි අපි හැමදාමත් මේ ආකාරයට ඩයලොග් කරන් ඉන්නේ. වගේම පාඩම් පහකට සැරයක් අපි ස්පෙෂල් ලෙසන් එකක් කරන් ඉන්නවා. ඒ ලෙසන් එක බලන්න. වගේම අලුතින් අද දවසේ එකතු වෙන ළමෙක් කවුරු සමාජිකයෙක් ඉන්නවා නම් අපේ යාළුවෙක් ඉන්නවා නම් ඔබට පුළුවන් ඔන්න මේ අප අරගෙන තියෙන ලෙසන්ස් ඔක්කොම බලන්න පුළුවන්. මුලින් ඉඳලා බලන්න. ඉතින් මුලින් ඉඳලා මේ ලෙසන්ස් බලනකොට තමයි ඔබට ස්පෝකන් ඉංග්‍රීසි ඉක්මනටම හදා ගන්නට නම් හැකියාව ලැබෙන්නේ. තේරුණා නේද?